നമ്മൾ ഈ അങ്ങനെ 10 രൂപയൊക്കെ കയറിയിട്ട് കിട്ടിയില്ല എന്നാ കമെന്റ് ഹൗ ദ ഹ്യൂമൻ ഇന്റർഫിയറൻസ് ടുവേർഡ്സ് ദ നേച്ചർ ഈസ് ഡിസ്കസ്ഡ് ഇൻ ദ പോയം ദ എർത്തിംഗ് ഗോബ്ലറ്റ് ബൈ ഹരീന്ദ്രനാഥ് ചതുപാധ്യായ. മക പെണ്ണി മകരണ പോലുണ്ട് ഉള്ളി ഞാൻ പടം കണ്ടിപ്പാ കത്തൂരയൊക്കെ നമ്മളെ നിരീഹാൾ തിന്നുകൊള്ളുട്ടേക്ക് ശക്തിയാണ് ഇവിടെ ഞാനേ നിരീഹാബ് കാരണി പഠിക്കാൻ ഇന്ത്യൻ പഠിക്കാനേക്ക് ആ മ്യൂസിക് കറ സിനിമ സംബന്ധിക്കുന്നത് എട്ടൊക്കെ നിൽക്കണേ ഇത് എടുക്കണേ പത്മഭൂഷണ കത്ത് കിണക്കിയല്ല ലിറിക്സ് മ്യൂസിക് സംബന്ധം കപ്പി പേരുടെ കത്താവ കത്താക്കാൻ ബഹന അപ്പിട്ട് അതുകൊണ്ട് ഏവകി അവസ്ഥാവൊക്കെ നീ അപ്പിട്ട കവിയാകന ഹന്ദിന്നി മക്കൾ പട്ടങ്കാൻ അമാറു കവിയാകന കാരണം ഹന്ദിന്നിയും ഒക്കെ വാക്കിയൊക്കെ ജെക്ടീവ് ഫോമറ്റക്കും താണ്ട് വരുന്നു മേമ കത്ത് മേവിതിരളിയപ്പൂ മീ വകി സംഗീതവത്കരപ്പു മീ വകി നഗപ്പാപ്പു മീ വകി സമ്മാന കത്തു ലേഖകേക് വന്ന് പിന്നെ മേ ലേഖകയാ ബുഹമ ഇത്തട്ട വദന ആകർഷണകരവന് സഹ മേതരങ്കാലയ കവീൻ്റ മെറ്റീരിയലി കക്കുന്നു കവീൻ്റ കൺഫ്ലിക്ട് കക്കുന്നു കരുണ ഹുഗി കവിയ വന്ന് അവത്തൻ ഗൊബ്ലട്ടിക്ക് പാവിച്ച് കരണവ ഏതമായി നേച്ചർ സഹ മിനിസ അതിർത്തിയെന്ന് ഗട്ടുമക്കിയെന്ന് കൺഫ്ലിക്ട് സാധിക്കിയ കൺസെപ്റ്റ് അന്നേഹത്തെ കണ്ടു വരുന്നത് അപ്പൊ കവിയാകുന്ന വിശേഷം തിന്നിമക്കരന്നെ നെഹ ഏകം വാക്കി കഥാവ് പശ്ചാത്തല പാവിച്ച് കരല കിയ അപ്പൊ അത് കവിയാകുന്ന വിസ്തര അടുവരാവുകൊത്തേമ ഈ ഉത്തര ബാല ഉത്തര പടഭക്തർ അറേ പളനി വാക്കി കണ്ടു വാക്കിയത് കണ്ടു പളനി പാരഗ്രാഫിക്ക് മകർക്ക് എപ്പിക്ക പാവിച്ച് കല്ല അതാ
वेगें लियम वाक्य देख तुम पेराग्राफ का मेटीरियल එතකොට මෙහෙම කතා කරන්න පුළුවන් ගොබ්ලට් එකක් කියලා කියන්නේ අර ඉන්ට්‍රොඩක්ෂන් එකේ තිබුණා එකනේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ පාර්ට් එක තියෙනවා ගොබ්ලට් එකක් කියලා කියන්නේ ඇත්මවෙයාර් එකක් ඒක මේ කවියේදී පාවිච්චි කරන්නේ මැටි වලින් හදන දෙයක් තමයි ඇත්මවෙයාර් කියලා කියන්නේ එතකොට ගොබ්ලට් එක තමයි මේ කවියේ මැටීරියල් එක වශයෙන් අපි ආ භාවිත කරන්නේ ඔහුගේ කන්ෆ්ලික්ට් එක නැත්නම් ෆ්ලෝ එක හදාගන්න එයා භාවිත කරන්නේ ඒක डिस्कशन गोब्लट सह गोब्लट लंप ऑफ क्ले मेटिपिड एक परिवर्तने मेटिपिड गोब्लट बोट परिवर्तने वेला इट पस मुखद इट कल मुखद उन्नी संवाद मैं कविय सहकर गोब्लट मुहम्मद सामान्य दया मानव भावित करना दया सुलभ दया पर्ण दया आदि मेटीरियल आरंभ अवश्य वेहिकल यम यम करण कारण मैं टाइप करना मेतना तक मंकी पदास
අපි ඉන්නේ සෙකන්ඩ් පැරග්‍රාෆ් එකේ ආරම්භය පියවර කියන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකත් ඒකත් නේ කියන්නේ උත්තරේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් කියන්නේ උත්තරේ මේ පාට් එකට අපි තාම කවියට ප්‍රවිෂ්ඨ වුණේ නැහැ නේ තාම ගොබ්ලට් ටැග් කියන්නේ මොකක්ද සහ ඔය ස්ටේජස් දෙක ලම්ප් ඔෆ් ක්ලේ ඇන්ඩ් ගොබ්ලට් එක භාවිතා කරපු විදිය මේක කොයි තරම් කොමන් දෙයක්ද කියන එක තමයි තලේ කතා කරන්නේ right continuation මම නම් කිස්සරාට මම දෙන වෙලා මම දෙන පුතේ ඔයගොල්ලෝ පස්සේ එක ලින්ක් කරගන්න මම සපච්චර් කරන් යනවා
same paragraph of me paragraph ekama continue karamu we are continuing the same paragraph to the poem api kaviyata yanno okay then me kaviya api dakina deyak thamai dialogue ekak here we can see a small dialogue between the goblet and the narrator e samvada thama dakinna api goblet ekak patta kinno narrator anith patta innowa me dedena athara thiyena samvadaya thama api dakinne kaviya thula මූලික වශයෙන් ප්‍රශ්නය ඉදිරිපත් කරන්නේ නැරේට කවියා නැරේට මූලික ප්‍රශ්න ඉදිරිපත් කරනවා ඒ ප්‍රශ්නයට ගොබ්ලට් දෙන උත්තරය තමයි කවිය ඉතුරු ටික සහ කන්ෆ්ලික්ට් එකක් දක්වා කවිය ගෙනියන්නේ කියන ආරම්භය ඔයගොල්ලෝ ගන්න. සේම් පැරග්‍රාෆ් පැරග්‍රාෆ් වෙනස් කරන්න එපා. अरे ගැලපෙනවා කියලා හිතන ඕගොල්ලන්ගේ ස්ටයිල් එකට ගැලපෙනවා කියලා හිතන කොටස් උපුටාගෙනීමක් කරා නේ සම්පූර්ණ එක ලියන්න පුළුවන් නම් කමක් නැහැ නේ ඕ සයිලන් ගොබ්ලට් රෙඩ් ෆ්‍රොම් හෙඩ් ටු හීල් හවු ඩිඩ් යූ ෆීල් වෙන් යූ වර් බීන් 12 අපොන් ද පොටර්ස් වීල් බිෆෝ ද පොටර් ගේව් යූ ටු ද වර්ල්ඩ් එක වාක්‍යය එක ප්‍රශ්නයක් මෙතන තියෙනවා ඉතින් ඒක උපුටා ගැනීමක් තුල හරි වාක්‍ය පැහැදිලි කිරීමක් තුල හරි කතා කරන්න පුළුවන් ඔයාලා නේ ඉතින් ඒ හා සම්බන්ධ වෙච්ච යම් ටෙක්නික් එකක් තියෙනවා කවි ආරම්භය තුලම අපි දකින්නේ කන්වර්සේෂන ෆෝම් එක සංවාදාත්මක ස්වරූපය ආමන්ත්‍රණයක් අපොස්ට්‍රොෆ් එකක් තියෙනවා කෙලිම ආමන්ත්‍රණය කරනවා කවියා නේ එතකොට මෙයා කතා කරන්නේ පණ නැති එකක් එක්ක එහෙනම් ඊළඟට පර්සනිෆයි කරන්න යනවා මෙයා නේ ගොබ්ලට් එක පර්සනිෆයි වෙන්න යන්නේ මෙතන අනේ යමගේ ටෙක්නික් පැත්තත් පොඩ්ඩක් ටච් වෙන්න ඕනේ මේ පැහැදිලි කිරීම තුල ඔයගොල්ලන්ට දොර සෙකන්ඩ් පර්සන් කෝණට කියන්නේ කතා කරන්නේ පළවෙනි එක යන සෙකන්ඩ් පර්සන් කෝණ. ඔබට මොකක්ද දැනුනේ කියලා අහනවා යා. නීටි කතා කරගත්තනම් හරි.
Whatever the answer you are writing, you have to touch the poetic technique part. तुरे मनाले हुआ तुम, हमारे लाड रजू महान वाले poetic technique साक्षात्कार करने के लिए तुरे गेटलू अग्ने हैं। तुरे एक बड़ी बाराक दे අනේ කියන හැම උත්තරයකම යම් මට්ටමකටම ටච් කිරීමක් කරන්න ඕනි ටෙක්නික්ස් එක.
පස්සේ අපිට මම කතා කරන්න අපතේ හොම්ම වලට යැති කතා කරන්න මම සප්පෙරාෆ් එකක් කරන්න වෙනවා සප්පෙරාෆ් එකක් කරන්න වෙන්නේ අපි කතා කරන්නේ ගොබ්ලට් එකේ කතාවනේ ගොබ්ලට් කියපු දෙයනේ එහෙනම් පැහැදිලිවම අපේ තියෙන දෙබස මේ පැරග්‍රාෆ් එක වෙන් කරලා ගන්න වෙනවා අලුත් රූලකින් පටන් ගන්න වෙනවා ඔයගොල්ලන්ට එතකොට ඒක ෆස්ට් පර්සන් නැරේෂන් එකකින් කතා කරන කතා කිව්වට අපි යනවා දැන් ගොබ්ලට් කතා කරනවා එතකොට ගොබ්ලට් පර්සනිෆයි වෙලා හියුමනයිස්ඩ් වෙලා උඩ කතා කරන්න පුළුවන්කම හම්බෙලා නේ. ඒතර ගොබ්ලට් කතා කරනවා කාරණා දෙකක්. මොකද පළවෙනි කාරණාව ඔහුගේ වර්තමාන ස්වરૂපය ගැන සහ ඔහුගේ අතීත ස්වરૂපය ගැන සහ ඔහුගේ පරිවර්තනය ගැන මේ කතා කරා. ඒතර කවි ඉතුරු ටික යන්නේ මෙන්න මේ වෙන් කිරීමට. මේ කතා බහට තමයි යන්නේ. ඉස්සෙල්ලා මොකද දැන් කියන්නේ? අපිට එනවා මේ පොට. පොට කියන සංකේතය භාවිත කරනවා සිම්බල් එක භාවිත කරනවා ඒ කොට කියන සංකේතයෙන් භාවිතා වෙන්නේ සබාදහම නැත්නම් ලෝකය වෙනස් කරන මිනිහා කියන කතාව නේද ගන්න අපි එයාගේ පොටස් වීල් එක කාර්මී කරන නැත්නම් මොඩර්නයිසේෂන් කියන එක ගන්නවා එතන මේ මත තමයි හැදෙන්නේ අරයා නේ ඒ හැදෙනකොට එයාගේ ෂේප් එක වෙනස් වෙනකොට එයා ඇඹරෙනකොට එයාට දැනෙන උණුසුම කියන එක පිච්චෙනකොට දැනුණු දේවල් ඉස්තරම ගොබ්ලට් කතා කරනවා එයා පාපොච්චාරණ කන්ෆෙෂන් එකක් කරන්නේ ලැමෙන්ටේෂන් එකක් කරන දුකක් යා කියන්නේ නේ හරි අන්න ඒ ටික ගන්න එයාට දැනෙච්ච දුක දැඩි දුකක් කියන කතාව එක එපිටට් එකක් කියලා මම කිව්වා ටෙක්නික් එක පොඩ්ඩක් ටච් කරගෙනම යන් හොම්මම ඊට සෙකන්ඩ් පාර්ට් එකේදී අපි කතා කරේ වර්තමාන ස්වરૂපයේ තියෙන දුක කියන එක
පස්සේ ආයෙත් සැපරාෆ් කරන්න යන ඊළඟ කතාවට දැන් ඔය ඉන්නේ කොතනද ඔයගොල්ලෝ ඔයගොල්ලෝ ඉන්නේ වර්තමාන ස්වරූපයේ නේ ඒකේ ප්‍රසන් ෆෝම් එක නූතනත්වයේ තුල මොඩර්නයිසේෂන් එකක් තුල එයාට පත් වෙලා තියෙන තත්ත්වය එයා ලැමෙන්ට් වෙනවා වැළපීමක් එයා කරන්නේ දුක් වෙනවා එයා එයා රතුපාටයි පිච්චලා ගිහින් තින්නේ නේ රිජිඩ් වෙලා තින්නේ නේ එතකොට එයාගේ ලක්ෂණ ටික අපි දකින්න ගන්න වෙලා හෙල්ලෙන්න බැරි චලනය වෙන්න බැරි මිනිසුන්ට ලස්සන සපේන මිනිසුන්ට උදව් කරන තත්ත්වයක් බඩපත් වෙලා තියෙනවා නේ. එතකොට අපි එතනක් දකින්නේ මිනිසා සබාධම්යෙන් ගන්න භාවිතයෙන් මේ කතා කරන්නේ. මිනිසා සබාධම් භාවිතා කරනවා. සබාධම් භාවිතා කරන්න පුළුවන් පුංචි මොහොතක් තමයි මේක. නේ? ඒ වැඩේ කරන්නේ පොට. ඒක ලොකු හානියක් නෙවෙයි. පරිසරය කරන පුංචි මොහොතක්. ඊට වඩා ලොකු හානිය මිනිස්සු පරිසරය කරන. හැබැයි මෙතන කවිය ගන්නෙ පොඩිම හානියක් කරන මිනිස්සුව ගන්න. ඒ බොඩි හානිය කොහොම හානියක් කියලා කියන්න උත්සාහ කරා. ඔන්න ඔය දෙවනි සෝරි අපි ලියමු පැරග්‍රාෆ් එකට තියෙන කන්ක්ලූෂන් එක අපි. වේතන පුංචි සබ් කන්ක්ලූෂන් එකක් තියෙනවා නේ. ඒ උකටා ගත්ත දේවල් වලට අපි සබාව දහමන ගලපලා අපි කතා කරනවා. අපේ ප්‍රශ්නේ තියෙන්නේ ඒකනේ නේ. ඒකත් ලියා ගන්න පුතේ. ඒ පැරග්‍රාෆ් එකටම උකට ලියන්න පුළුවන්. ඒක ලියලා අපිට යන්න පුළුවන් සබ් පැරග්‍රාෆ් එකට ආයි. ඒක කතා කරන්න මොකද්ද? ඒක අතීතය ගැන. අන්න එතන ෆ්ලෑෂ්බැක් එකක් කරනවා. එයා අතීතය ගමන් කරනවා. අතීතර ගමන් කරලා එයා කතා කරනවා ඉස්සර මගේ ජීවිතය කොහමද? එහෙම ජීවිතයක් මට තිබුණේ නේ. මම හිරකරුවෙක් වෙන්න කලින් මම මේ පයරට හරින්න කලින් නේ මට තිබුණා සුන්දර මිත්‍රත්වයක් මට තිබුණා නේ. උච්ච මලක් එක්ක ඒ ගහේ මුල් මගේ ජීවිතය තුළ බැහැර තිබුණා. මම මේ තුරුල්ලේ හිටියේ කියන එක කතා කරන්න බලමු. Thank you.